අයිබෝන් කියල ප්‍රාථනා කරන දත් සේරු දෙනාටම අපේ YouTube channel එකට ආපු. ඉතින් ඔයා අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. එහෙම click කරොත් තමයි අපි දාන මේ වගේ වැදගත් videos ඉක්මනටම ඔයා ගාවට ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අද අපි කතා කරන දේ ඔයා thumbnail එකේ දැක්ක විදිහටම දැනනවත් දන්නවා. ඉතින් මම ආයෙත් විස්තර කරලා කියන්නම්. ඉතින් මුලින්ම ඔයා Binance user කෙනෙක් නම් එහෙම නැත්නම් Binance එකේ account එකක් හදාගන්න හිතාගෙන ඉන්නවනම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි. ඉතින් Binance users ලට දැනට ඉන්න users ලට සහ අලුතෙන් register වෙන users ලට අනිවාර්යයෙන්ම කරන්න ඕන දෙයක් ගැන තමයි මේ වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් Binance එකේ ඒගොල්ලෝ කියලා තියෙනවා KYC එක කම්ප්ලීට් කරන්න කියලා. ඉතින් අපි මොකද්ද මේ KYC එක කොහොමද කම්ප්ලීට් කරන්නේ? ඒ වගේම අලුතෙන් ඔයා රෙජිස්ටර් වෙනවා නම් කොහොමද රෙජිස්ටර් වෙන්න ඕනේ? කියලත් මෙන්න මේ දේවල් ටික අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු. ඉතින් වැඩි කතා නැතුව අපි දැන් යන් වීඩියෝ එකට. ඉතින් මෙන්න මෙතන 2021 8 වෙනි මාසේ 20 වෙනිදා කියලා තියෙනවා Binance blog එකේ මේගොල්ලෝ අප්ඩේට් කරලා තිනවා. ඒ වගේම මේගොල්ලෝ කියනවා global KYC requirements for further users protection කියලා. ඉතින් ඒ කියන්නේ users ලාගේ protection එක එහෙම නැත්නම් ඕගොල්ලන්ගේ funds වල තියෙන protection එක වැඩි කරන්න තමයි මේගොල්ලෝ මෙන්න මේ KYC එකක් ඉල්ලන්නේ. ඉතින් KYC කියන්නේ know your customer. ඒ කියන්නේ ඕගොල්ලෝ මොකක් හරි ගනුදෙනුවක් කරනවා නම් අනිවාර්යයෙන්ම මේකෙදි ගොඩක් හොඳ විශ්වාසයක් තියෙන්න ඕනේ. ඉතින් මෙන්න මේකට තමයි මෙන්න මේ KYC එක ලබා ගන්න. ඉතින් මේකෙදි Binance ලා කියන්නේ අපේ details කාටවත් වෙන third party කිසිම site එකකට හෝ වෙනත් කෙනෙක් අතට යන්නේ නැහැ. මේගොල්ලෝ මේක කරන්නේ මේගොල්ලන්ගේ මෙන්න මේ user ගේ protection එක හින්දා කියලා. ඉතින් දැනටමත් ඔයා KYC එක ලබා දීලා නැත්නම් ඔයාට ඔයාගේ Binance එකේ funds නැත්නම් ඔයාට කරන්න විදිහක් තියෙනවා. ඔයාට පුළුවන් අපේ YouTube channel එකේ ගිහිල්ලා Binance account එකක් හදන විදිය ගැන මුලින් ඉඳලා තියෙනවා හරියටම නිවැරදිව හදන විදිය ගැන. ඉතින් ඔයාට එන්නේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් ඇයි මම මේ වීඩියෝ එක බලන්නම කියන්නේ. ඉතින් එන්නේ වීඩියෝ එකෙන් ඔයාට ට්‍රේඩ් කරද්දී ඔයාගේ ට්‍රේඩින් ෆී එකෙන් 10%ක් කෑෂ්බැක් එකක් විදිහට ලැබෙනවා ඔයාගේ ජීවිත කාලය තුලම. ඉතින් මේක ගොඩක් හොඳ ඔෆර් එකක්. ඉතින් ඔයා මෙන්න මේ විදිහට ඔයාට කෑෂ්බැක් එකක් හම්බෙන්නේ නැත්නම් ඔයාට පුළුවන් අපේ YouTube channel එකේ තියෙනවා පල්ලෙහාම link එකක් දාලා තියෙනවා. ඉතින් මෙන්න මේකේ කෑෂ්බැක් ඔෆර් එකක් ගන්න ජීවිත කාලය තුලම ඔයාට පුළුවන් වෙනවා. ඉතින් ඒක ගැන මතක් කිරීමක් කළේ මොකද ඔයා දැනටමත් KYC එක දීලා නැත්නම් එහෙම නැත්නම් ඔයාට මෙහෙම ට්‍රේඩ් කරද්දී ඔයාට කිසිම කෑෂ්බැක් එකක් එන්නේ නැත්නම් ඔයාට පුළුවන් දැනට තියෙන account එක disable කරලා ඔයාට අලුත් account එකක් විදිහට මේක රෙජිස්ටර් කරලා KYC එක ලබා දෙන්න. ඉතින් ඔයා දැනටමත් KYC එක ලබා දීලා තියෙනවා නම් මේ වීඩියෝ එක ඔයාට අදාළ වෙන්නේ නැහැ. මොකද මේකෙදි KYC එක ලබා දෙන්න කියලා තමයි කියන්නේ. ඉතින් අපි බලමු කොහොමද මෙන්න මේ KYC එක ලබා ගන්න කියලා. ඉතින් මේකේදී මේගොල්ලෝ අපිට කියන්නේ මෙන්න මේ intermediate verification එක ලබා දෙන්න කියලා. ඉතින් අපි බලමු කොහොමද මේ verification එක ලබා දෙන්නේ සහ තවත් මේගොල්ලෝ කියලා තියෙන්නේ මොනවද කියලා මෙන්න මේ announcement එකෙන්. ඉතින් මෙන්න මෙතනින් මම කලින් කිව්වා වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඉක්මනටම ක්‍රියාත්මක කරන පරිදි අලුත් users ලට මෙන්න මේ intermediate verification එක කරන්න කියලා කියනවා. ඒ වගේම දැනට ඉන්න අයටත් මේක කරන්න පුළුවන්. දැනට ඕගොල්ලන්ට පුළුවන්කම තියෙන withdraw කරන්න විතරයි. ඉතින් ඔයාලට KYC එක ලබා දීලා තියෙනවා කිසිම ප්‍රශ්නයක් නැතුව අනිත් services වලට ඔයාට යොමු වෙන්න පුළුවන්. ඉතින් කලින් KYC එක ගොඩක් මිල්ලලා තිබ්බ P2P sell කරනවා නම් විතරයි. ඉතින් පුංචි රාවයක් යනවා මෙන්න මේ P2P sell කරන එක අයින් කරන්න යනවා කියලා. ඉතින් එහෙම අයින් කරන්න යනවා කියලා කිසිම ඔෆිෂියලි නම් announcement එකක් දීලා නැහැ. ඉතින් එහෙම දුන්නොත් ඒ වගේම මොකක් හරි අප්ඩේට් එකක් කළොත් එහෙම අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ට මම මේ අප්ඩේට් එක ගේන බලාපොරොත්තු වෙනවා අපේ YouTube channel එකත් එක්ක. ඉතින් අලුතෙන් රෙජිස්ටර් වෙනවා නම් මම අර කිව්වා වගේම පල්ලෙහා තියෙන link එකෙන් ඔයගොල්ලන් රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයා දැනටමත් user කෙනෙක් නම් අපි මේ දැන් ඊළඟට කියන විදිහට verification එක කරලා තියන්න. ඉතින් මාත් මේ intermediate verification එක Binance account එක හදපු කාලෙම කළා. මොකද ඒක ඔයගොල්ලන්ට ලේසි. ඒගොල්ලන්ගේ services අපිට ගොඩක් හොඳට ලබා දෙනවා. ඉතින් අපි දැන් බලමු
කොහොමද වෙරිෆයි කරන්න කියලා. ඉතින් මම මෙන්න මේ page එකේ link එකත් ඔයගොල්ලන්ට දාලා තියෙනවා. මොකද ඒක ගොඩක් පහසුයි ඔයගොල්ලන්ට මෙන්න මේ Binance එක verified කරගන්න. ඉතින් අපි දැන් බලමු කොහොමද වෙරිෆයි කරගන්න කියලා. මේගොල්ලෝ මේ වීඩියෝ එකෙම කියලා තියෙනවා. ඉතින් මුලින්ම කියන්නේ මෙන්න මේකේ කොහොමද identity verification එක කරන්නේ, මොකද්ද මෙන්න මේ identity verification කියන්නේ කියලා. ඉතින් මේකෙදි කියන්නේ KYC එක තමයි. ඒ කියන්නේ අපේ protection එක තමයි මේගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ. ඉතින් කිසිම third party තැනකට මම කලින් කිව්වා වගේම ඔයාගේ details යන්නේ නැහැ. ඉතින් අපි බලමු ඇයි ඔයාට ඕනේ කියලා මෙන්න මේ verification එක කරන්න. ඉතින් ඒ වගේම මෙතන කියනවා ඔයාට high limits හම්බ වෙනවා කියලා Binance account එක verify කරාට පස්සේ. ඉතින් දැන් පෙන්නනවා අපිට කොහොමද verification එක කරන්න කියලා. ඉතින් මෙන්න මෙතන click කරලා ඊළඟට identification ගිහිල්ලා මෙන්න මෙතන next කියන එක දෙන්න. මොකද ඔයාගේ resident country එක මෙතනින් දෙන්න ඕනේ. ඊළඟට verify now දෙන්න. ඊට පස්සේ මෙතන මෙන්න මේ basic verification එක street details ඒ ටික දීලා ඉන්න. ඉතින් මෙතනින් දුන්නට පස්සේ ඔයාලට තියෙන continue කරන්න. ඊට පස්සේ ඔයාගේ basic verification එක complete වෙනවා. ඉතින් මේකෙදී අපිට පුංචි details ටිකක් තමයි ඉල්ලන්නේ. මේක ඔයාට mobile phone එකේ browser එකකින් හරි ඔයාට mobile phone එකේ තියෙන ඔයාගේ app එකෙන්ම කරන්න පුළුවන්. ඉතින් මෙතනදී පෙන්නන්නේ PC එකෙන් කරන විදිහ. ඉතින් ඊට පස්සේ එතනින් upgrade කියන එක ඔබන්න ඕනේ. upgrade කියන එක ඔබලා මෙන්න මෙතනින් දෙනවා intermediate verification එක. ඉතින් මෙතන country of issue එක ඔයා දෙන්න ඕනේ. ඉතින් මේක ශ්‍රී ලංකාව විදිහට දෙන කිසිම ප්‍රශ්නයක් නැහැ. පිටරට ඉන්න ලංකාව කෙනෙක්ට උනත් මේක මේ විදිහටම දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ රටින් ඉෂුව කරපු මොකක් හරි ID card එකක් තියෙනවා නම් එහෙම නැත්නම් passport එකෙන් මෙන්න මේ විදිහට ඒ රටට අදාළව ඔයාට හදන්න පුළුවන් මෙන්න මේ verification එක. එහෙම නැත්නම් KYC එක. ඉතින් government issued ID card එක දෙන්න එපා. මොකද අලුතෙන් අප්ඩේට් කරපු එක තියෙනවා නම් English එක ඔයාට දෙන්න පුළුවන්. එහෙම නැත්නම් driver's license එක හා passport එක මෙන්න මේ දෙකෙන් මෙන්න මේ තුනෙන් එකක් තමයි ඔයා දෙන්න ඕනේ. අනිවාර්යයෙන්ම driver's license එක හෝ passport එක දෙන එක තමයි ගොඩක්ම හොඳ. ඊට පස්සේ මෙතනින් continue දෙන්න. ඉතින් ඔයාට මෙතන continue දුන්නට පස්සේ පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට මෙන්න මෙතනින් කියනවා අප්ලෝඩ් කරන්න කියලා ඔයාගේ ID card එකේ හරි ඔයාගේ license එකේ හරි. ඉතින් license එකේ දෙපැත්තම photos දාන්න වෙනවා. front එකයි back එකයි. ඉතින් මෙන්න මේ විදිහට තමයි හරියට photo එක ගහලා දාන්න. ඉතින් මෙන්න මේ වගේ කට් වෙලා බ්ලර් වෙලා ඒ වගේම මේ රිෆ්ලෙක්ට් වෙන විදිහට ඒ කියන්නේ ඔයාගේ ෆ්ලෑෂර් එක වගේ දාලා එහෙම ගන්න යන්න එපා. මොකද මේකේ ඩීටේල්ස් හරියට පේන්න තියෙනවනේ. මොකද මේක එකපාරින්ම ඔයාට මේක වෙරිෆිකේෂන් එක කරගත්තාම කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊට පස්සේ මෙන්න මේ තැන් දෙකට අප්ලෝඩ් කරලා කන්ටිනියු කරන්න තමයි තියෙන්නේ. ඉතින් එහෙම කන්ටිනියු කළාම ඔයාට පුළුවන් වෙනවා Binance ලගේ ඉන්ටර්මීඩියට් වෙරිෆිකේෂන් එක හරියට කරන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතනින් කියනවා selfie photo එකක් ගන්න කියලා. ඉතින් ඒකත් කන්ටිනියු කරාට පස්සේ ඉතින් සාමාන්‍යයෙන් ඇප් එකේදී වගේ ඔයා කළොත් එහෙම ඔයාගේ මූණ වීඩියෝ එකක් වගේ ගන්න අවස්ථා තියෙන. ඒගොල්ලෝගේ ඒ සිස්ටම් එකේ හැටි hina වෙන්න කියන සමහරක් වෙලාවට එහෙම ඔයාගේ මූණ හරියට අයිඩෙන්ටිෆයි කරගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලට කන්ටිනියු දෙන්න තමයි තියෙන්නේ මෙතනින්. ඉතින් මෙන්න මේ විදිහට කියන තොප්පි දාන්න එපා, සන්ග්ලාස් දාන්න එපා. මෙන්න මේ වගේ දේවල් කියනවා. ඉතින් ඔයාලට මේක මෙතනින් සංඥාවෙන්ම පේනවා කොහොමද කරන්න කියලා. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් තියෙන්නේ Binance app එකෙන් මේක ගිහිල්ලා ස්කෑන් කරන්න. ඉතින් ස්කෑන් කළාට පස්සේ අවසාන වශයෙන් මෙන්න මෙතනින් පෙන්නනවා ඔයාගේ KYC එක under review කියලා. ඊට පස්සේ ඔයාට මේක review කළාට පස්සේ එනවා verified කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි බොහොම සරල process එකක් තියෙන්නේ verify කරගන්න ඔයාගේ Binance එක. ඉතින් මෙන්න මේක Binance එක verify කරගත්තාම ඔයාට තව ගොඩක් limits enable වෙනවා. ඒ වගේම deposit කරන්න පුළුවන්, withdraw කරන්න පුළුවන්, ඔයාට P2P sell කරන්න පුළුවන්, buy කරන්න පුළුවන්. මෙන්න මේ වගේ දේවල් ගොඩක් කිරීමේ හැකියාව තියෙනවා මෙන්න මේ Binance KYC එක enable කරගත්තාම. එහෙම නැත්නම් intermediate verification එක ඔයා සම්පූර්ණ කරගත්තාම. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මොකද මේක අනිවාර්යයෙන්ම කරන්න. මොකද එහෙම කරාම ඔයාගේ අනන්‍යතාවය ගොඩක් හොඳ වෙනවා මෙන්න මේ Binance එකත් එක්ක තියෙන. ඊට පස්සේ ඔයාලට ගනුදෙනු කිරීමේ හැකියාවත් ගොඩක් වැඩි වෙනවා. ඉතින් මම හිතනවා
මේ වීඩියෝ එක ඔයාට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වගේම තවත් වැදගත් වීඩියෝස් ගොඩක් තියෙනවා අපේ YouTube channel එකේ. ඉතින් මෙන්න මේ වීඩියෝ එකත් ඔයාගේ යාළුවන්ට දැනගන්න share කරන්න අනිවාර්යයෙන්ම. ඉතින් මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකක් ඉක්මනට මම ගිහලා එන්න. ජය වේවා.